SL Menu YouTube channel එකෙන් ගෙන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක මගේ යාළුවෝ හැමෝම යාළුවනේ අපිට පුළුවන් නම් අපේ ෆෝන් එක යූස් කරලා බෑග්ග්‍රවුන්ඩ් එකක් අයින් කරගන්න. ඉතින් උදාහරණයක් විදිහට PNG ෆොටෝ එකක්ම වෙන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකෙන් ගහන ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න. අද මම මේ කියලා දෙන්නේ ට්‍රික් එක පාවිච්චි කරලා. ඉතින් යාළුවනේ මේකදී අපිට ගොඩක්ම වැදගත් මේක YouTubersලාට ෆොටෝ එඩිටර්ස්ලාට මේක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. මොකද බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගත්තම අපිට පුළුවන් ලස්සනට අපේ ෆොටෝ එකක් එඩිට් කරගන්න. ඉතින් අද වීඩියෝෙන් කතා කරනවා මෙගාබයිට් දෙකකට කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න කියලා. ඒකත් ෆ්‍රී. මේක අපිට ඔන්ලයින් යූස් කරන්න කිසිම ඕනේ නැහැ. ඉතින් ෆ්‍රී කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න කියලා අද මුලින් ඉඳන් කතා කරනවා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක යටින් අතවර subscribe button එක දැම්ම ක්ලික් කරන් එතන ඉන්න bell එක all notification touch කරගන්න. මොකද වීඩියෝ එකක් දාපුවම මම කාටත් කලින් notification එක මාර්ගයෙන් ඔයගොල්ලෝ ළඟටම ගෙන ගැනීමේ හැකියාව තියෙන. එතකොට ඉතින් වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න විතරක් වගේ යාළුවන්ට බලන්න හොඳයි නම් share කරන්න. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අද වීඩියෝෙන් කතා කරමු කොහොමද අපේ ෆෝන් එකේ වීඩියෝ මම මුලදීම කිව්වා මෙගාබයිට් දෙකක් වගේ තමයි මේකට යූස් වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මම මේකට පොඩි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඇප් එක ගන්න විදිය සුපුරුදු පරිදි වීඩියෝ අවසානයේ කතා කරනවා. ඉතින් අනිවාර්යෙන් subscribe කරගන්න. මේ වගේ තාක්ෂණික වෙනස්ම වීඩියෝ අනිවාර්යෙන් බැලීමේ හැකියාව තියෙන. එතකොට ඉතින් යාළුවනේ දැම්ම bell icon එක press කරගන්න. වීඩියෝ එක හොඳයි නම් විතරක් යාළුවන්ට බලන්න. අනිවාර්යෙන් share කරන්න. මොකද නොදන්න යාළුවන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. ඉතින් යාළුවනේ ඇප් එක ගන්න හැටි වීඩියෝ එක අවසානයේ කතා කරන්න. ඉතින් මම දැනටමත් ඇප් එක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. ඉතින් මේක මිලියන 100ක් වගේ යූසර්ස්ලා ඉන්නවා. ඉතින් මිලියන 100ක් කියන්නේ සුපිරිම ඇප්ලිකේෂන් එකක්. ඉතින් මම දැනටම ඩවුන්ලෝඩ් කරන් තියෙන හින්දා ඇප් එක ඕපන් කරගන්නවා. හරියාලනේ ඇප් එක මුලින්ම ඕපන් කරන කෙනෙක්ට මේකට පර්මිෂන් දෙන්න. ඉතින් සුපුරුදු පරිදි allow දීලා වගේ ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන් එකට පර්මිෂන් දෙන්න. ඉතින් මේ ඇප්ලිකේෂන් එක අපිට සාමාන්‍ය නිකන් normal ඇප්ලිකේෂන් එකක් විදිහට තමයි මේක පෙන්වන්නේ. ඒ වුණාට කරන්න පුළුවන් වැඩ කියන්න නිම කරන්න බෑ. ඒ තරම් සුපිරියට මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගත්ත හැකි. ඉතින් මම දැනටවත් මේක මෙන්න මේ විදිහට ඕපන් කරගත්තා. මෙතන ඔයාලට බලාගත්ත හැකි upload a photo කියලා මෙන්න මෙතන ඔප්ෂන් එක තියෙනවා. මේක එකපාරක් ක්ලික් කරගන්න. හරියාලුවේ මෙන්න මෙහෙම ගියාම ඔයාලට මෙතන ඔයාගේ ෆොටෝ පෙන්නයි. ඉතින් මෙතන ගැලරියෙන් ඇඩ් කරගන්නම් මම මෙතන PNG ෆොටෝ එකක් නෙමෙයි අපේ කැමරාවෙම ගහන ෆොටෝ එකක් මම එඩිට් කරලා පෙන්නන්න. ඉරි කැලි තුනක් බලාගත්තා මේ ක්ලික් කරගන්න. මෙතනින් from gallery කියලා මෙතන ඔයාලට බලාගත්තා හැකි. මෙතන ඔයාලා ගැලරි එක එකපාරක් ක්ලික් කරගන්න. හරියාලේ මෙන්න මෙහෙම අපිට ටච් කරගත්තාම අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරගත්තාම අපිට මෙන්න මේ වගේ මෙතන බලහත්තා ඩන් කියලා එකපාරක් ඩන් කියන එක ටච් කරගන්න. මෙහෙම ටච් කරගත්තාම අපිට මේකෙදි පොඩි එඩිට් එකක් තමයි කරන්න වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මෙතන පෙන්නයි. මෙතන ඔයාලට මෙන්න මෙතන බලාගත්ත හැකි ඔටෝ කියලා තියෙනවා, මැජික් කියලා තියෙනවා, මැනුවල් තියෙනවා. ඉතින් මෙතන ඔයාලා මැනුවල් දුන්නොත් එහෙම අපිට මෙන්න මේ වගේ අවශ්‍ය ටික විතරයි මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න පුළුවන්. ඉතින් මෙතන මම ඔයාලට ගොඩක්ම යූස් කරන්න කියන්නේ මෙන්න මේ මැජික් කියන ඔප්ෂන් එක. එහෙම නැත්නම් මෙන්න මේ ඔටෝ කියන එක. ඉතින් මම මෙතන මේ ඔප්ෂන් දෙක ගැනම කතා කරන්න. මෙතන මෙන්න මේ මැජික් කියන එකට යනවා. ඉතින් මෙන්න මේ මැජික් කියන එක මෙයාම හොයාගන්නවා අපිට අනවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද කියලා. ඉතින් මේ ඔයාලට බලහත් හැකි. මම මෙන්න මේ සර්කල් වගේ එක ගෙනියද්දි මෙතන අපිට අනවශ්‍ය ෆොටෝ එක විතරයි මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා මෙන්න මේ ඔටෝ කියන එක. මෙන්න මේ ඔටෝ කියන එකට ගියාම අපිට ඒකෙදිත් අර සුපුරුදු ආකාරයටම අනවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් එක විතරයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ අයින් වෙන්නේ අනවශ්‍ය ටික විතරයි. ඉතින් මෙන්න මේ ඔයාලා මැනුවල් කියන එකට ගියොත් අපිට මේක අනවශ්‍ය කියන්නේ ඕන් නැති බෑග්ග්‍රවුන්ඩ් එක පුරාම මේකෙදි අපිට මෙන්න මේ සර්කල් එක ගෙනියන්න වෙනවා. ඉතින් මේකෙදි අපිට මෙන්න මේ ඔටෝ කියන එකයි මැජික් කියන එකයි ගොඩක්ම ප්‍රයෝජනවත්. මොකද ඔයාලට බලාගත්ත හැම මෙන්න මෙහෙම අපිට මේ සර්කල් එක ගෙනහිලා මෙතනින් තියන්න විතරයි තියෙන්නේ. එතකොට අපිට අනවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන්ම රිමූව් වෙනවා. ඉතින් මේකෙදි අපිට ගොඩක්ම ප්‍රයෝජනවත්. මෙන්න මේ මැජික් කියන එකයි මැනුවල් කියන එකයි. ඊට පස්සේ අපිට බලන්න මෙන්න මේ රිපෙයාර් කියන එක. ඉතින් මෙන්න මේකට ගිහලා ඔයාලට මෙන්න මෙහෙම ඕනෑම ටිකක් මෙන්න විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරනවා. ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් ඉරේස් එක වගේ පාවිච්චි කරලා මෙන්න මේක ඉවත් කරලා දාන්න. ඊට පස්සේ මෙතන සයිස් එක අපිට සිලෙක්ට් කරගත්ත හැකි. ඒ කියන්නේ මෙතන ඉරේසර් එකේ සයිස් එක එහෙම නැත්නම් මෙන්න මේ ඔයාලට මෙතන මේකේ සයිස් එක. ඉතින් මෙහෙම මේවා ඔයාලට සොයාගත්ත හැකි. ඊට පස්සේ මෙතන ඔයාලට මොකක් හරි ඒ කියන්නේ අවශ්‍ය දේ රිමූව් වුණා නම් මෙතන ඔයාලට ඒක බැක් කරලා නැවතත් ඒක ආපස්සට ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේක සම්පූර්ණයෙන් මම දැන් ඔයාලට කරලා පෙන්නන්න. ඊට පස්සේ මම ඔයාලට දැන් මෙන්න මේ විදිහට මේ සම්පූර්ණයෙන් මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරනවා. ඊට පස්සේ ඔයාලට මම පෙන්නන්න මේ ෆොටෝ එක අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ කොයි ආකාරයකටද කියලා. හරියන්නේ මෙන්න මෙහෙම එඩිට් කරලා මෙතන ඩන් කියලා තියෙනවා. ඩන් එකපාරක් ක්ලික් කරගන්න. මෙන්න මෙහෙම ක්ලික් කරගත්තාම අපිට බලාගත්ත හැකි මෙන්න මේ ආකාරයට ඒ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා තියෙනවා. ඉතින් සරලවම පහසුවම කරගත්ත හැකි මෙන්න මේ ඇප්ලිකේෂන් එක මාර්ගෙන් ඇප් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මෙගාබයිට් දෙකක් වගේ වෙන්නේ. ඉතින් මිලියන 100ක යූසර්ස්ලා ඉන්නවා. channel ඔයාලට පුළුවන් මේ ඇප් එක දැම්ම ඩවුන්ලෝඩ් කරගෙන ඔයාගේ YouTube channel එකට thumbnail edit කරන්න හදාගන්න. ඉතින් මෙන්න මේ ඕනෑම දෙයකට ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක යූස් කරගන්න. ඉතින් මේ වගේ තාක්ෂණික වෙනස්ම
ස්ටඩියෝ චැනල්ල එක තියෙනවා වීඩියෝස් 146ක් වගේ ඉතින් ඔයාලට පුළුවන් එතන අත්‍යවශ්‍ය වීඩියෝ ඕනෑම දෙයක් බලාගන්න ඉතින් සබ්ස්ක්‍රයිබ් කරගන්න මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්